එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ වල ඔයගොල්ලෝ ආයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් මම අද ගෙනාවේ S9 Plus එකේ අන්බොක්සින් වීඩියෝ එකක්. බොක්ස් එක අන්බොක්ස් කරලා බලමු. ඉතින් මෙතන Samsung Galaxy S9 Plus කියලා මෙතන logo එක තියෙනවා. Samsung Galaxy S9 Plus කියලා මෙතනක් තියෙනවා. මෙතන 64GB කියලා තියෙනවා. මෙතන duos කියලා බලා ගන්න පුළුවන් අපිට. ඉතින් මෙතන midnight black කියලා ගහලා තියෙනවා. අපිට බලා ගන්න පුළුවන් ඒගොල්ලෝගේ details. ඉතින් අපි මේක unbox කරලා බලමු. අපිට මේ විදිහට තමයි මේක unbox කරන්න තියෙන්නේ. ඉතින් බලා ගන්න පුළුවන් මෙතන Samsung කියලා logo එක ගහලා තියෙනවා. ඉතින් අපි මේක unbox කරගමු. අපිට මේ විදිහට තමයි මේක open කරගන්න දීලා තියෙන්නේ. ඉතින් මෙතන Samsung Galaxy S9 Plus කියලා ගහලා තියෙනවා. ඉතින් අපි මේක open කරන් බලමු. ඉතින් ඔයගොල්ලන්ට පේනවාද SIM removal tool එක තියෙනවා. තව අපිට back cover එකක් දීලා තියෙනවා. තව අපිට paper works ටික බලා ගන්න පුළුවන් phone එකේ. මේ තියෙන අපේ device එක අපි එළියට ගමු. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ device එක black color එකේ. ඉතින් අපි මේක පැත්තකින් තියාගමු. ඉතින් charging adapter එක මේක fast charging. මේ තියෙන OTG cable එක. අපිට AKG ham free දෙකක් බලා ගන්න පුළුවන්. මේක දැනට රුපියල් 15000ක් අතර වෙනවා මේ ham free දෙක. ඉතින් ඒකට අපිට jelly buds දීලා තියෙනවා. මේ තියෙන ham free දෙක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. AKG brand එක. ඉතින් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා වීඩියෝ වටිනා කියලා හිතනවා නම් කාට හරි share කරන්න, comment කරන්න, like කරන්න. ඉතින් review එකකින් අපි හම්බෙමු.